ආයුබෝවන් යාළුවනේ, සවිද්‍යා YouTube නාලිකාවට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න සූදානම් වෙලා ඉන්නේ නෝට්ටු වල තියෙන විශේෂ ලක්ෂණ කවියකින්. විශේෂයෙන්ම මතක් කරන්න ඕනි මට මේ කවි කියලා දුන්න ගුරු මෑණිවරුන්ටත් ගුරු පියවරුන්ටත් මේ උපහාරයක්ම වේවා. අපි ඉස්සෙල්ලම බලමු නෝට්ටු වල තියෙන විශේෂ ස්ථාන. අලුත් පරණ වරාය දෙක විස්සේ තියෙන්නේ. මනම් පිටිය පාලම නව පනහේ තියෙන්නේ. ලක්ෂ පාන නොරොච්චෝලේ සියයේ තියෙන්නේ. ලංකා තිලක ලංකා බැංකු 500 තියෙන්නේ. රම්බොඩ උමගය දැන් නම් දහසේ ඇදෙන්නේ. වෙහෙරගලත් කැනියොන් 5000 තියෙන්නේ. දැන් අපි බලමු නෝට්ටු වල සිටින ඒකදේශික පක්ෂීන්. පඬුවන් බස්සන් 20ක් ගත්තා. අනුමැසි මාරන් 50ක් ගත්තා. රතු දෙමළිච්චන් 100ක් ගත්තා. අලු ගිරවුන් 500ක් ගත්තා. ගිරා මලිත්තා දහසට දුන්නා. කහ කොණ්ඩයා 5000ට දුන්නා. දැන් අපි බලමු නෝට්ටු වල සිටින ඒකදේශික සමනළයින්. 20 නිල් ගල 50 පිට නිල් සරා කොළයා සියයේ ඉන්නේ. නීල පරමයා සිතිරි සිව්වා 500 සහ දහසේ ඉන්නේ. දෙහි සැරියා නම් සමනළයා 5000 බැබලෙන්නේ. දැන් අපි බලමු නෝට්ටු වල පිටුපස මුද්‍රණය කරලා තියෙන සංස්කෘතික අංග. ගැටබේර තාලෙට උඩරට නැට්ටුවෝ 20ක් පහළින් රඟ දෙනවා. යක් බෙර තාලෙට වඩිග පටුන පිට 50ක් මේ දැන් රඟ දෙනවා. මෘදංග බෙර 100ක හඬ සමගින් භරත ශිල්පිනිය රඟ දෙනවා. ඊට උඩින් යක් බෙර 500ට තෙල් මේ නැට්ටුවෝ රඟ දෙනවා. දවුල් බෙරයකට තල අල්ලගෙන සබරගමුවේ දහසක් එනවා. නාග ගුරුළු යන රාක්ෂ ශිල්පියෝ 5000ක් දැන් රඟ දෙනවා. එහෙනම් අදට නියමිත අපේ වීඩියෝව අවසන්. ඊළඟ වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්. ආයුබෝවන්.